ආයුබෝවන්. අද මම ඔයාලට අරන් එන්න හිතුවා මම ඉන්න රටේ පොදු ප්‍රවාහන සේවය ගැන. සාමාන්‍යයෙන් බස්වල මාසෙම යන්න මාසිකව බස් කාඩ් පතර මුදල් දාගන්න අයට මං ඉන්න තෙලවිව් ඒරියා එකේ මාසෙට අය කරනවා ෂර්කල් 225ක්. ඒ ගාන දාගත්තම දවසට බස් කීයක ගියත් කී වතාවක් ගියත් ප්‍රශ්නයක් නෑ. මාසෙම එහෙම යන්න එන්න පුළුවන්. ඉතින් මේ දෙසැම්බර් මාසේ අදාළ මුදල දාගන්න ගියාම මගෙන් ගත්තේ ෂර්කල් 37.50යි. මට පුදුමත් හිතුණා. මේ දෙන බිලේ ඒක සඳහන් වෙනවා හරියටම. ඔයාලට බලා ගන්න පුළුවන් මේ මෙතන 225ට පහලින් 187.50ක් අඩු කරලා තියෙනවා. ඉතින් කාඩ් එකට සල්ලි දාන තැනින් තමයි කිව්වේ මෙහෙම හැම මාසෙම සල්ලි දාගත්ත අය වෙනුවෙන් මේ යුද්ධය නිසා මේ රටේ රජයෙන් 16% වගේ අය කරලා ෂර්කල් 37.50කට මාසෙටම බස් කාඩ් එක දෙන්න තීරණය කරලා තියෙනවා කියලා. ඇත්තටම මේක මේ රටේ මිනිස්සුන්ට විතරක් නෙමෙයි රැකියාවන් කරන අපිටත් දුන්න එකයි මට හිතා ගන්න බැරි. එහෙම දේවල් මේ රටේ රජයෙන් කරනවා. ඕක කිව්වේ ඔයාලට දැනගන්න ඕන නිසා. මෙහි පොදු ප්‍රවාහනය සඳහා බස් සේවාවක්, කෝච්චි සේවාවක් සහ ෂෙරුත් කියලා මිනි බස් සේවාවක් ක්‍රියාත්මක වෙනවා. ඊට අමතරව තමන් කැමති නම් යන්න ටැක්සි සේවාවක් තියෙනවා. අද මම කතා කරන්නේ ප්‍රධාන වශයෙන් බස් ගැන. බස් එකක යන්න කලින් අපි බස් කාඩ් එකක් ගන්න ඕනේ. ඉස්සර නම් බස් එකට නැගලා රියදුරු මහත්මයාට මුදල් දීලා ටිකට් එකක් අරගන්නත්, ඔහුගෙන්ම අපේ බස් කාඩ් එක රීචාර්ජ් කරගන්නත් හැකියාව තිබුණා. ඒත් කොරෝනා කාලෙන් පස්සේ එහෙම කරන්න බෑ. අපි බස් කාඩ් එකට මුදල් දාන තැනකින් රීචාර්ජ් කරගෙනයි බස් එකට නගින්න ඕනි. මෙන්න මේ විදිහේ බස් කාඩ් වල බෝඩ් ගහලා තියෙන ඕනම තැනකින් හෝ මෙහි සුපර් ෆාම් කියලා තියෙන ෆාමසි. ඒ වගේන් හෝ ප්‍රධාන බස් නැවතුම්පළවල තියෙන බස් කාඩ් කුටියකින් හෝ ඔෆිස් එකකින් රීචාර්ජ් කරගන්න පුළුවන්. අලුතෙන්ම බස් කාඩ් එකක් ඔයාගේ ෆොටෝ එකක් එක්ක දාලා ගන්න නම් ප්‍රධාන කාර්යාලයකට යන්න ඕනේ. අනික් බස් කාඩ් නම් සාමාන්‍යයෙන් රීචාර්ජ් කරන කඩවල් වලින් ගන්න පුළුවන්. බස් කාඩ් එකට අවමය ෂර්කල් 30න් උඩ අපිට කැමති ගානකින් රීචාර්ජ් කරගන්න පුළුවන්. මාසෙටම එකවර ගන්නවා නම් හෝ එහෙම නැතිනම් ඒ විදියට අපි කැමති ගානකින් රීචාර්ජ් කරගෙන තියාගන්න පුළුවන්. එක බස් වාරයකට ෂර්කල් 5.50ක් කැපෙනවා. හැබැයි එකම ඒරියා එක ඇතුලේ, ඒ කියන්නේ උදාහරණයක් විදිහට තෙලවිව් කියන ඒරියා එකේම කොයිතරම් දුර ගියත් ඒ අය කිරීමේ වෙනසක් නැහැ. ඒ වගේම පැය එකහමාරක් ඇතුළත ඒ මුදලින් අපිට බස් දෙකක තුනක වුණත් යන්න පුළුවන්. ආය අමතරව කාඩ් එක පංච් කළා කියලා කැපෙන්නේ නැහැ. ඉතින් අපි යන්නේ කොහෙද? ඒ යන තැනට යන බස් නම්බර් එක මොකක්ද කියලා නොදන්නා කෙනෙක්ට දැනගන්න ක්‍රම කීපයක්ම තියෙනවා. ඉෆෝ බස් කියලා ඇප් එකක් තියෙනවා. ඔයා බස් නම්බර් එක දන්නවනම් ඒකෙන් බලන්න පුළුවන්. කොහෙටද ඒක යන්නේ? එන බස් හෝල්ට් එක මොකක්ද? විනාඩි කීයකින්ද බස් හෝල්ට් එකට බස් එක එන්නේ? සහ අපි යන තැනට ළඟා වෙන්න විනාඩි කීයක් යනවද? බස් හෝල්ට් කීයක් තියෙනවද වගේ හැම දෙයක්ම බලා ගන්න පුළුවන්. ඒ වගේම අපි බස් නම්බර් එක දන්නේ නැත්නම් අපිට ගොඩක්ම ලේසි ඇප් එක තමයි Google Map එක. Play Store එකෙන් හෝ App Store එකෙන් ඒක ඔයාට ඉන්ස්ටෝල් කරගන්න පුළුවන්. ඉන්පස්සේ ඒක ඕපන් කරලා මෙන්න මේ නිල් පාට ඊතලේ, ඒ කියන්නේ ඩිරෙක්ෂන් කියන එක ක්ලික් කළාම අපිට මෙන්න මේ වගේ වින්ඩෝ එකක් ඕපන් වෙනවා. උඩම තියෙන්නේ choose start location කියන එක. ඒක අපි ඉන්න ලොකේෂන් එකේ ඉඳලම බස් එක බලන්න නම් your location කියන තැන සිලෙක්ට් කරගන්න පුළුවන්. choose destination කියන තැන අපි යන තැන, street number එක, building number එක සහ ඒ යන්නේ කුමන ස්ථානයකටද කියලා අපි දෙන්න ඕනේ. ඒ කියන්නේ මම දැන් යන්න ඕනේ, මට යන්න අවශ්‍යයි කට්නෙල්සන් 80 give time කියන තැනට. එහෙමනම් මෙන්න මෙහෙම සිලෙක්ට් කරලා අපි ඉන්න තැන ඉඳලා එතෙන්ට යන්න අදාළ බස් නම්බර් සියල්ලම වැටෙනවා පහළින්. බස් දෙකක් පෙන්වන්නේ බස් දෙකකත් ගිහින් යන්න පුළුවන් කියන එක. පහළට ගියාම රයිට් සර්විස් කියලා වැටෙන තැන පෙන්වන්නේ ටැක්සි එක යනවා නම් යන මුදල සහ යන්න යන වෙලාව. ඊට උඩින් පෙන්වන්නේ ඉලෙක්ට්‍රික් ස්කූටර් වලට අපේ ෆෝන් එකේ
QR කෝඩ් එක ස්කෑන් කරලා අපේ ඩෙබිට් හෝ ක්‍රෙඩිට් කාඩ් එකකින් පේ කරලා අපිට යන්න පුළුවන්. ඒ යන මුදල සහ වෙලාව තමයි එතනින් පෙන්වන්නේ. මෙතනින් පෙන්වන්නේ පයින් යනවා නම් යන වෙලාව. සහ දකුණු පැත්තේ පෙන්වන්නේ බයිසිකලයක යනවා නම් කොයිතරම් වෙලාවක් යනවද කියලා. මේ වම් පැත්තෙන් පෙන්වන්නේ අපේ වාහනයක හෝ ටැක්සි එක යනවා නම් අපිට යන්නේ මෙන්න මේ වෙලාව කියන එක. අපිට දැන් යන්න අවශ්‍ය නොවි වෙන දවසක වෙන වෙලාවක ගමනක් යන්න අවශ්‍ය නමුත් අපිට දැන් යන්න අවශ්‍ය තැන බලා ගන්න ඕනේ නම් අපි අවශ්‍ය තැන දීලා ඒ කියන්නේ අපිට යන්න අවශ්‍ය වෙන ස්ට්‍රීට් නම්බර් එක බිල්ඩින් නම්බර් එක යන්නේ කුමන ප්ලේස් එකටද කියලා දීලා බස් හෝ කෝච්චි ලාංඡනයේ තියෙන තැන පහලින් තියෙන මේ ඩිපාර්ට් ඇට් කියන තැන සිලෙක්ට් කරලා අපිට යන්න අවශ්‍ය වෙන වෙලාව සහ ඒ කියන්නේ පැය විනාඩි වලින් මෙතන තියෙන්නේ දෙපැත්තේ ඒ අදාළ ටයිම් එක සිලෙක්ට් කරාම ඊට යටින් මෙන්න මෙතනින් දිනය සඳහන් කළාම අපිට බලා ගන්න පුළුවන් එදාට තියෙන බස්. මම දැන් මෙතන සඳහන් කරේ ඉරිදාට තියෙන බස්. ඉරිදා උදේට. එතකොට මේකෙදි අපි පයින් යන්න ඕනේ කොහෙටද කියලා මේ කඩයිරි වලින් පෙන්නනවා. මෙන්න මේ බටන් එක ක්ලික් කරාම අපි ඉන්න ලොකේෂන් එක හරියටම තියෙන්නේ. අපිට හැරෙන්න ඕන විදිය එයා කියලා දෙනවා. ඇත්තටම හරිම පහසුයි. කිසිම කෙනෙක්ගේ උදව් නැතුව නොදන්න ඕනම කෙනෙක්ට හොයාගෙන ඕනම තැනකට යන්න පුළුවන්. මේ පොඩි සුදු පාට රවුම් වගේ පේන්නේ බස් හෝල්ට්. අපි යන තැනට බස් හෝල්ට් කීයක් තියෙනවද? අපි බහින්න ඕනේ කොතනද? හැමදේම මේ ඇප් එකේ සඳහන් වෙනවා. ඒ වගේම බැහැලා අපි යන්න අවශ්‍ය පාරත් කඩයිරි වලින් පෙන්වන විදියට වමට දකුණට හැරිලා ගියාම හරියටම අපිට ස්ථානයට යන්න පුළුවන්. මෙහි බස් නැවතුම්පලකට ගියාම තියෙන විශේෂත්වය තමයි මෙතෙන් එන බස් නම්බර් සියල්ලම මේ බස් හෝල්ට් එකේ සඳහන් කරලා තියෙනවා. ඒ වගේම මේ තියෙන ඩිස්ප්ලේ බෝඩ් එකේ බස් නම්බර් එක සහ බස් එක එන්නේ විනාඩි කීයකින්ද කියලා බලා ගන්න පුළුවන්. ඔයාලට පේනව නේද මේ උඩ තියෙන සෝලා එකෙන් තමයි මේකට විදුලිය සපයන්නේ. මේ මෙතන තියෙන බොත්තම තියෙන්නේ ඇස් නොපෙනෙන අය වෙනුවෙන්. ඒක ප්‍රෙස් කළාම බස් නම්බර් එක සහ එන්නේ විනාඩි කීයකින්ද කියලා හඬ නගා කියනවා. දුර ගමන් යනවා නම් ඒ සඳහා කලින්ම බස් ටිකට් අරන් බස්වල සීට් බුක් කරන්න පුළුවන් අවශ්‍ය නම්. ඒ වගේම බස් එකට නැගලා අපි කාඩ් එක පංච් කරන්න ඕනේ. එහෙම නැත්නම් මේ වගේ තියෙනවා ස්ටිකර් එකක් අලවලා සහ අපි කාඩ් එක පංච් කරන මැෂින් එකේ පෙන්නන QR කෝඩ් එක ස්කෑන් කරලා රබ්කව් කියන සයිට් එකට ගිහින් තමන්ගේ ඩෙබිට් හෝ ක්‍රෙඩිට් කාඩ් එකෙන් පේ කරලා අපිට බස් එකේ යන්න පුළුවන්. හෝල්ට් එකක් ගානේ බස් එකේ ඇනවුන්ස් කරනවා වගේම මේ වගේ ඩිස්ප්ලේ බෝඩ් එකක හීබ්‍රු, අරාබි, ඉංග්‍රීසි කියන භාෂාවලින් ඩිස්ප්ලේ වෙනවා. හොයාගන්න හරිම ලේසි. ලංකාවේ වගේ කොන්දොස්තර මහත්තුරු නම් නැහැ. හිටි ගමන් බස් කාඩ් පංච් කළාද කියලා චෙක් කරන්න චෙකර්ස්ලා නගිනවා බස් එකට. එයාලා අතේ තියෙන පොඩි මැෂින් එකක්. ඒක ස්කෑන් කරලා අපේ බස් කාඩ් පත බලනවා. අපි පංච් කරලා නොතිබුණොත් එහෙම දඩ මුදලක් ගෙවන්න සිද්ධ වෙනවා. ඇත්තටම කවුරු චෙක් කළත් නොකළත් අපි දැනගන්න ඕනේ බස් කාඩ් එක පංච් කරලා යන්න. මේ සපේන මහජන සේවාවට අපි අවංක වෙන්න ඕනේ. බස් එකේ සෙනඟ හිටියත් නැතත් මිනිස්සු වෙනුවෙන් ගමනාන්තය දක්වා බස් රථේ ගමන් කරනවා. එක්කෙනෙක් හිටියත් බස් රථේ නියමිත වේලාවට අදාළ බස් නැවතුම්පලට ළඟා වෙනවා. කලාතුරකින් වෙලාව එහෙම වෙන්න පුළුවන්. මේ මම යන්නේ දැන් මෙට්‍රෝ කියන සාමාන්‍ය බස්වල. මේවයි චාර්ජින් පෝට් තියෙනවා. බස්වල එළියෙන් තියෙන කැමරාවට අමතරව බස් රථයේ ඇතුළත කැමරා තියෙනවා. පොඩි ළමයි තියාගෙන යන ස්ට්‍රෝලර් හෝ වීල් චෙයා නවත්තලා මේ බෙල්ට් එකෙන් ලොක් කරන්න පුළුවන් වගේම මේ වීල් චෙයා බස් එක ඇතුළට ගන්න රියදුරු මහතා ඇවිත් මේ දොර ළඟ තියෙන මේ ඇලුමිනියම් වගේ තියෙන කොටස දොර පැත්තට ඇදලා පාලමක් වගේ දිග හැරලා දෙනවා. වීල් චෙයා එක ගන්න පුළුවන් ඉන්පස්සේ. දොර ළඟ පොඩි කුණු දාන බඳුනක් තියෙනවා. හැම අසුනක් පාසාම මේ වගේ සීනු තියෙනවා. අපි බහින්න අවශ්‍ය බස් නැවතුම්පල ළඟා වෙද්දි මේක ප්‍රෙස් කළාම බස් නැවතුමේ බසේ නවත්තනවා. ඉතින් කෝච්චි සවාරියක් අපි පස්සේ යමු.
මේ රටේ ඉන්න අලුතින් ආව කෙනෙක් නම් ඔයා නොතේරෙන දෙයක් තියෙනවා නම් අහන්න දෙයක් තියෙනවා නම් අහන්න මම කියලා දෙන්නම්. ඉතින් තවත් වටින වීඩියෝවකින් ඉක්මනින් ඔයාලව හමු වෙන බලාපොරොත්තුවෙන් සමුගන්නම්. ඔයාලට ජය.